අපේ පැරණි දේව කතාවල එන පත්තිනි අම්මාත් පාලඟ කුඹුරුත් පිළිබඳ කතාවෙන් කියවෙන්නේ පතිවත රැකීමේ අනුහසයි. පතිවත පිළිබඳ ඇයදුන් පාඩම යලිත් ඇගෙන් අසා දැනගැනීමට වත්මන් ගැහැණියට සිදු වේද? ඔස්ටින් මුණසිංහගේ සංගීත අධ්‍යක්ෂණය. පතිවත නම් කිමැයි කියා දෙන් මලෙන් නුපන් මල් පත්තිනි අම්මේ දවසක පුදුවන පත්තිනි අම්මේ දවසක පුදුවන පත්තිනි අම්මේ ජනයින් ඔත තෙද බිඳ හැර පාළඟ කුමරුන් මරණින් ගොඩගෙන පෑපතිරි කුමන් සිරිමත් පතිනිය රාගී ලොවකට පිටු පෑදිනීතිය රාගී ලොවකට පිටු පෑදිනීතිය පතිවත නම් කිමෙයි කියා දෙන් මලෙන් නුපන් මල් පත්තිනි අම්මේ දවසක පුදුවන පත්තිනි අම්මේ දවසක පුදුවන පත්තිනි අම්මේ වරදී නොබැඳින ගැහැණුන් නැති වග මුරගෑ කිවිඳුන් ඒ බස බොරු කළ පත්තිනි අම්මේ අද යලි ලොව වෙත පතිවතගෙන මුල් පාඩම දුන මැන පතිවතගෙන මුල් පාඩම දුන මැන පතිවත නම් කිමෙයි කියා දෙන් මලෙන් නුපන් මල් පත්තිනි අම්මේ දවසක පුදුවන පත්තිනි අම්මේ දවසක පුදුවන පත්තිනි අම්මේ